ඔබව සාදරයෙන් පිළිගන්නවා කමිදු ක්‍රිකට් YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ශ්‍රී ලංකාව හා බටහිර ඉන්දිය කොදෙව් අතර පැවැත්වෙන පළමු ටෙස්ට් තරගය ගැන සියලුම විස්තර. ඉතින් අප සමග දිගටම රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි යමු වීඩියෝ එකට. පළමු ටෙස්ට් තරගය පැවැත්වීමට නියමිතව ඇත්තේ බටහිර ඉන්දිය කොදෙව්හි නෝත් සවුන්ඩ් ක්‍රීඩා පිටියේදී. තරගය ආරම්භ වීමට නියමිතව ඇත්තේ ශ්‍රී ලංකාවේ වේලාවෙන් සවස 7:30ට. ඉතින් අපි ප්‍රසාද ලකුණු සටහන ගැන අවධානය යොමු කළොත් ශ්‍රී ලංකා කණ්ඩායම අංක 3 වෙනි ස්ථානයේද බටහිර ඉන්දිය කොදෙව් කණ්ඩායම අංක 9 වෙනි ස්ථානයේද රැඳී සිටිනවා. මෙම තරගාවලිය සඳහා ශ්‍රී ලංකාවෙන් ක්‍රීඩකයින් 17 දෙනෙකින් යුත් සංචිතයක් නම් කර තිබෙනවා. ඉතින් මෙම සංචිතයට ඇතුළත් ක්‍රීඩකයින් වන්නේ නායක ධනංජය ද සිල්වා, දිනේෂ් චන්දිමාල්, සොනාල් දිනූෂ, විශ්ව ෆර්නෑන්ඩෝ, නිෂාන් මදුෂ්ක, අසිත ෆර්නෑන්ඩෝ, ලහිරු උදාර, ප්‍රභාත් ජයසූරිය, ලහිරු කුමාර, කුසල් මෙන්ඩිස්, කමිදු මෙන්ඩිස්, රමේෂ් මෙන්ඩිස්, පැතුම් නිශ්ශංක, කසුන් රාජිත, මිලාන් රත්නායක, පසින්දු සූරියබණ්ඩාර, ඉසිත විජේසුන්දර. ඉතින් මේ වගේ තවත් වීඩියෝවකින් හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක්.